හායි. කොහමද? ෆස්ට්. හරි. එකයි වැඩ. මාත් ඉන්නවා. ටීචර් ඉස්සරහ. හරි හරි. හායි හායි ගයිස්, ඉතින් කොහොමද? Good morning. ආදරෙන් පිළිගන්නවා තව ව්ලොග් එකකට. අද සෙනසුරාදා. සෙනසුරාදා දවස ගෙවෙන විදිය තමයි ඔයාලා අද ව්ලොග් එකෙන් බලන්න යන්නේ. මතක් කරලා ව්ලොග් එක ඉවර වෙනකම් බලන්න. චැනල් එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. දැන් අපි වැඩි කතා නැතුව යන් අද ව්ලොග් එකට. හරි ඉතින් අද සෙනසුරාදා දාලා තියෙන 8ට විතර හැරි හරි. දැන් ඇහැරි තමයි ගමන් තමයි මේ වීඩියෝ එක ගත්තේ. ඉතින් තාම මූණවත් හෝදලා නෑ. ඉතින් මූණ හෝදන් යමු. ඇවිල්ලා බලමු වැඩ ටික කොහොමද වෙන්නේ කියලා. හරි නේ. වැඩි කතාවක් නෑ. මූණ හෝදන් යමු. ගයිස් මූණ හෝදගෙන ආවා. මේ ලැප් එක පල්ලෙහා තිබ්බේ ලැප් එක. මේ ඩෙස්ක් එක පොඩ්ඩක් හැඩි වෙලා තියෙන්නේ තියෙන පෙන්න. හරි ඉතින් මේ තියෙන දැන් තියෙන ඉතින් මේ රෙද්ද දාන්නේ මේක අයින් කරන්න ඕනේ මේ. මෙතනින් අවුව වැටෙනවනේ මේක මං නිකන් තියලා තියෙන වෙලාව ලැප් එක. ඒ හින්දා මේ රෙද්ද හරි. ආ මේ ලැප්ටොප් ස්ටෑන්ඩ් එක. ඒක හම්බුණා පුංචි එකෙක් මේ. කොහොම හරි වීඩියෝ එකේ කිව්වෙන් පස්සේ මන්ද මේ දැන් පෙරේද හම්බුණා. කොහොම ලැප්ටොප් ස්ටෑන්ඩ් එක. Thank you ඒකට. ඒක තියෙන. හරි මම මේක දැන් තියාගමු ලැප් එක. මේ තියෙන්නේ කොමඩුව එක. සබ්ස්ක්‍රයිබ් 119යි. එනි 20යි තමයි. 119යි වීඩියෝ 4යි. මේ බ්ලොග් 4. තියෙනවා මෙලෝ 91. 1840යි. 40 ගාණක් වෙන්නේ නැති. 49ක් වගේ තිබ්බේ. ඉතින් දැන් වෙලාව හරි ලෑස්ති වෙන්න. මේ අපි ලෑස්ති වෙමු. ලෑස්ති වෙලා සෙට් වෙමු. පන්ති යන්න තියෙනවා. හරි. ලෑස්ති වෙලා සෙට් වෙමු. ඔයාට හොඳ තරම් එන්න කඩවල් යන්න දෙන්නේ නෑ. ආ හා. ගනි ගනි මමත් අපේ ගන්න එපා. ඇයි? අනේ අනේ. ආතල් වෙන්න බං. කොහමද? ඒ සීයාගේ මල ගෙදර නයිට් එක දිද්දි ආත්මේ ඔය නයිට් එක ගියා Nice. ගත්ත දැන් යාළුවනේ. මාත් ඉන්නවා ටීචර් ඉස්සරහ. හරි හරි. හායි. එනි තියෙනවා. රෙදි තියෙනවා කියන්නේ ආයේ අර ලස්සනයි ගවුම. තියෙනකම ගන්න. ගයිස් ගෙදර ආවා. දැන් ටිකක් වෙලා. ඉතින් මේ එද්දි අක්කලත් ආවා අපේ ගෙදර. ඉතින් පෙන්නන්න. හායි. දැන් මොකද කරන්නේ? කියන්න. අපි ෆිල්ම් එකක් බලන්න. ෆිල්ම් එකක් බලන්න යන්නේ මේ VG එක ගහලා අරගෙන. ආ දාලා පෙන්නන්න. යකෝ තෝ මේ මනුස්ස ප්‍රාණඝාතය අත්හැරලා යනවද නැද්ද? මං තොට මේ ඊශ්වරණි විලි දෙන්න මං ලෑස්ති නෑ. මන්දනි. මන්දනි විල්ලක් අරන් පලයන්. මන්දනි. තෝ හරි ඉතින් ෆිල්ම් එකෙන් බලලා ඔක්කොම ඉවරයි. දැන් නාගෙනත් ආවා. ඉතින් බන්ධනේ බැලුවේ ඒක මං බලලා තිබ්බේ නෑ කලින් ඇත්තටම. භාගයක් විතර බැලුවා. බලලා තිබ්බේ. දැන් අද බැලුවා ෆුල් මූවි එක. දැන් වෙලාව දාලා දෙන්නම් 4:35ට හරියටම. දැන් හවස. ඔව් හවස පටන් ගත්තා කියමු. දැන් අපි යන්නේ ගේම් ගහන්න. ඉතින් ගේම් එක කිව්වොත් මේක හෙන ලොකු ගේම් එකක් නෙමෙයි හරි. මං ඉන්න මේ ගේම් එක නෙමෙයි බීච් බගි. කොන් කරන්න එපා ගේම් හරිද? ඒ මේකේ තාත්තලා ගන්න පුළුවන්. ඒක ගහන්න යන්නේ අපි. ගහමු. බීච් බගි පාරක් ගහමු. හරි ගහමු. හරි මුලින්ම කියලා ඉන්න ඕනේ ඇත්තටම මේක හොඳ ගේම් එකක් ඈ. හරි බීච් බගි. හරි අපි ගහමු. මේක හොඳ ගේම් එකක් ඈ. අපි ක්වික් රේස් ගහමු. මේ ගහමු. හරි අපි ගහන්න යන්නේ. ගහන්න යන්නේ. අපි චුට්ටක් ඉතින් මේක බලන්න. මූණට එළිය වැඩි වෙයි. ඕකේ. නයිස්. හරි. අපි. අපි ගමු. ආ ගියා අපි. ඔට්ටුව දැන් කීය වෙයිද කියලා. දැනට එක තාම මේ පළවෙනි ලැප් එකේ දැනට එක කවුරුත් නෑ පේන්නේ. පේන්නේ නෑ ඇත්තටම කවුරුත්. ළඟ නෑ. මොකක් හරි ඇවිල්ලා වැදුනොත් තමයි. නැත්තම් මෙහෙම ෂේප් එකේ ගිය හැකි. ගෑස් ගාගෙන එන වෙලාවකට එක එක ඒ ආ පෙන්ගුයින් කෙනෙක් වැදුනා. අයිෂ් මම්ම දාපුවද මං දැන්. ඔම ඩ්‍රිෆ්ට් පාත්. අපි Need for Speed දාගමු. ගේම් ප්ලේ එකක් දාමු. Need for Speed ගහමු. ඔන්න නෑ මෙතන උඩින් යන්න යන්නේ. බෙර. බෙර කීයද? ෆස්ට්. හරි. එකයි වැඩ. හරි ඉතින් ඔහොම තමයි ව්ලොග් එක ඉවර වෙන්නේ. ඉවර වෙනකම් බැලුවට thank you. මම හිතනවා අදත් ඔයාලා ව්ලොග් එක එන්ජොයි කරන්න ඇති කියලා. අනිවාර්යෙන් channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරලා like කරලා මොකද කියලා කමෙන්ට් එකක් දාන් යන්න හොඳේ. දැන් ඉතින් ඔය ටික තමයි අපේ සෙනසුරාදා දවසේ. ඉතින් අපි වෙන්නේ කොහොම හරි. උනේ බල බලුවා thank you. අනිවාර්යෙන් subscribe කරන්න. channel එකයි TikTok එකයි description එකේ තියෙනවා. ඒක බලන්න. එහෙනම් ඉතින් අදට ගිහින් එන්න. තවත් සුපිරි ව්ලොග් එකකින් ඉස්සරහට හම්බෙමු. Yeah, I think that we've all had enough.